ආයුබෝවන් ඔයා මේ එකතුලා ඉන්නේ වීස් RoboTronic ඉතින් කියන තවත් වීඩියෝයක් එක්ක. ඉතින් අද වීඩියෝෙන් අපි කතා කරන්නේ ඔයාලට ඉලෙක්ට්‍රොනික ප්‍රොජෙක්ට් එකක් හදලා තෑගි දිනා ගන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලා දන්නේ නැති ගවේෂ ඇප් එක ගැන. ඔයා ගවේෂ ඇප් එක ගැන දන්නේ නැති කෙනෙක් නම් මම මේ වෙනකොටත් අප්ලෝඩ් කරලා දුන්නා ගවේෂ ඇප් එක ගැන වීඩියෝ එකක්. මේ වීඩියෝෙදී ගවේෂ ඇප් එක ගැන සම්පූර්ණයෙන්ම විස්තර මම කතා කරනවා. ඒ වීඩියෝ එක බලන්න නැත්නම් අනිවාර්යෙන් බලලා ඉන්න. ඒකට තමයි ලින්ක් එක පහ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා ගවේෂ ඇප් එක දැන්වත් ඉන්ස්ටෝල් කරන් ඉන්න කෙනෙක් නම් නැත්නම් මේ ඇප් එක ගැන දන්නේ කෙනෙක් නම් මේකේ අලුත් ලෙසන් එක ගැන ඔයා දන්නවා ඇති. මේ ලෙසන් එක තියෙන්නේ කාලගුණ තෑගි මෙෂින කියලා. ඉතින් මේ ලෙසන් එකේදී වෙන්නේ ඔයාලට පොඩි ප්‍රොජෙක්ට් එකක් තමයි හදන්න තියෙන්නේ. මේ ප්‍රොජෙක්ට් එක තමයි ඔයාලට කාලගුණ මධ්‍යස්ථානයක් හදන්න ඕනේ. මේ කාලගුණ මධ්‍යස්ථානය හදලා ඊට පස්සේ ඒකේ තියෙන තොරතුරු කාලගුණය ගැන තියෙන තොරතුරු මේ ගවේෂ ඇප් එකම හරහා ඔයාලට පුළුවන් තව වෙබ්සයිට් එකට අප්ලෝඩ් කරන්න. ඒ වෙබ්සයිට් එකට අප්ලෝඩ් කරාට පස්සේ ඒකේ මැප් එකෙන් ඔයාගේ කාලගුණ මධ්‍යස්ථානය බලන්න පුළුවන්. ඉතින් ලංකාවේ ඕනම තැනක ඉන්න කෙනෙක්ට මේ වෙබ්සයිට් එක හරහා ඔයාගේ කාලගුණ මධ්‍යස්ථානය බලලා මේකේ නම මොකක්ද, මේ නැත්නම් මේක හැදුවේ කවුද, එයාගේම මේක තියෙන්නේ කොහෙද සහ මේක තියෙන තැන අවට කාලගුණයේ තොරතුරුත් බලා ගන්න පුළුවන්. ඉතින් මේක යාගේ ගොඩක් ඉන්ට්‍රස්ටිං ප්‍රොජෙක්ට් එකක්. මේක දැන්ටමත් පටන් අරන් තියෙන්නේ ගොඩක් අය මේකටත් හදලා තිනවා. මේක පටන් ගත්තේ අගෝස්තු 25 වෙනිදා. ඔයාලට දෙසැම්බර් 31 වෙනකන් කාලේ තියෙන මේ ඔයාගේ කාලගුණ මධ්‍යස්ථානය හදලා මේ වෙබ්සයිට් එකට තොරතුරු දාන්න. ඒ වගේම ඔයාලා මේ හදන කාලගුණ මධ්‍යස්ථානයත් එක්ක ඔයාලට තව පොඩි පොතක් නිර්මාණය කරන්න වෙනවා. මේ පොතේ හරියට මේක නිකන් දින පොතක් වගේ. මේ පොතේ විස්තර තියෙනවා මේදා දවසේ කාලගුණයේ තත්ත්වය, කියන්නේ අහසේ පාට, ඒ වගේ විස්තර මේ පොතට ඔයාලට ඇතුළත් කරන්න පුළුවන්. ඒ පොත ගැනත් විස්තර ගවේෂ ලෙසන් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු මොනවාද අපිට හම්බෙන තෑගි සහ මේ තෑගි කොහොමද හම්බෙන්නේ කියලා. ඉතින් මේ විදිහට ඇප් එක ඇතුළට ආවට පස්සේ ඔයාලට මෙතන පේන ඇති කාලගුණ තෑගි මෙෂිම කියන අපේ ලෙසන් එක. ඉතින් මේක ටච් කරගත්තට පස්සේ අපිට මේ ලෙසන් එක ඇතුළට යන්න පුළුවන්. ඉතින් මේ ලෙසන් එක හොඳට අධ්‍යයනය කරන්න ඕනේ මේ වාගේ කාලගුණ මධ්‍යස්ථානය හදන්න කලින්. ඉතින් මම දැන් මේකේ අපිට හම්බෙන තෑගි ගැන කතා කරොත් මෙතන ඔයාලට පේන්නේ දෙවෙනි තැන තියෙන කාලගුණ තෑගි මල්ල කියලා. ඉතින් ඒකට ගියන පස්සේ තියෙනවා ඔයාලට හම්බෙන ස්කෝර් එකට අදාළව හම්බෙන තෑගි. ඉතින් මේ ස්කෝර් එක වැඩි කරගන්න එක ඔයාගේම දෙයක්. ඔයා හදන ප්‍රොජෙක්ට් එකේ අනුව තමයි, ඔයා කරන දිනපතා වැඩ අනුව තමයි මේ ස්කෝර් එක ඔයාලට වැඩි කරගන්න පුළුවන් වෙන්නේ. එතකොට ඔයාලට පුළුවන් මේ ස්කෝර් එක අනුව වටිනා තෑගි දිනා ගන්න. ඉතින් ඔයාලා දැන් මේ ප්‍රොජෙක්ට් එක හදද්දී අවශ්‍ය කරන දේවල් නම් මේකේ ප්‍රෝග්‍රෑම් එක වෙන හැමදේම ගවේෂ ඇප් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකට අපිට අවශ්‍ය කරන දේවල්. ඊට පස්සේ යටින් ඔයාලට තව බලා ගන්න පුළුවන් මේකේ මේ රාමුව හදාගන්නේ කොහොමද, ඊට පස්සේ මේ මිනුම් ගන්නේ කොහොමද වගේ මේ හැම විස්තරේම ඔයාලට මේ ගවේෂ ඇප් එකේදී බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන සර්කිට් එක හදන හැටි ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ටික, මෙන්න මේ ලෙසන්ස් හතර ඔයාලා හොඳටම කියවගෙන හොඳට තේරුම් අරන් තමයි ප්‍රොජෙක්ට් එක හදන්න ඕනේ. මොකද මේ ලෙසන් හතරේ තමයි ප්‍රොජෙක්ට් එකේ වැදගත්ම කරුණු ටික තියෙනවා. කොහොමද හදන්නේ, ඊට පස්සේ කොහොමද මේක කනෙක්ට් කරන්නේ කියන දේවල් ගැන. ඉතින් මේ වීඩියෝ එක බලද්දී ඔයාලට මොනවාම හරි ප්‍රශ්න එනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඒකට ඔයාලට රිප්ලයි හම්බ වෙනවා. ඉතින් මෙතන ඔයාලට පේනවා කාලගුණ මධ්‍යස්ථානයේ සක්‍රිය කරමු කියලා. ඉතින් මේකට ගියට පස්සේ තමයි ඔයාලට මේ ඔයාලගේ කාලගුණ මධ්‍යස්ථානය කොහොමද හරියට සක්‍රිය කරගන්න හැටි තියෙන්නේ. ඉතින් මේ ඔයාලට මුලම පේනවා ඇති මෙතන ලින්ක් එකක් තියෙනවා. මේ ලින්ක් එකෙන් ගියාට පස්සේ තමයි ඔයාලට අර මං කියපු වෙබ්සයිට් එක යන්නේ. මේ වෙබ්සයිට් එකෙන් තමයි ඔයාලට අපේ ප්‍රොජෙක්ට් එක ලංකා සිටියමින් බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් මේක ලෝඩ් වෙනවා. ඔයාලට පේනවා ඇති දැන් මේ නිල් පාටින් මාක් වෙලා තියෙන්නේ දැනට කට්ටිය හදපු කාලගුණ මධ්‍යස්ථාන. ඉතින් ලංකාවේ කොහේ ඉන්න කෙනෙක් වුණත් මේකෙන් ලොග් වුණාම එයාලට මේ කාලගුණ මධ්‍යස්ථාන ටික බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට තියෙන්නේ මෙතන උඩ ඔයාලට පේන ඇති weather data කියලා එකක්. මේක ක්ලික් කරන්න.
මේක කලික් කරට පස්සේ ඔයාලට මෙතන පේන ඇති කැමති එකකවුන්ටයක් එනවා සිලෙක් කරගන්න. ඉතින් මේකින් ඔයාට අවශ්‍ය Google account එක සිලෙක් කරගන්න. එතකොට හොඳට මතක තියාගන්න මේක අපි දෙන්න ඕනේ අපි ගවේෂ app එකට log වෙද්දී සිලෙක් කරගත්ත Google account එකමයි මෙතනටත් අපි දෙන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ page එකකට එනවා. මෙතනින් අපිට අපේ කාලගුණ මධ්‍යස්ථානය ගැන තොරතුරු දෙන්න පුළුවන්. නම, ඊට පස්සේ ළඟම තියෙන නගරය සහ contact numbers වගේ දේවල් අපිට මෙතනදී එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන අන්තිමට ඔයාලට පේනවා ඇති link with ගවේෂ කියන එක. ඉතින් ඔයාලා මේ දේවල් ටික හරියට හදාගත්තට පස්සේ මේක අපිට ගවේෂ app එකත් එක්ක link කරගෙන ඔයාලගේ project එකත් මේ ලංකා සිටියමට ඇතුළත් කරගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට අපේ කාලගුණ මධ්‍යස්ථානයේ මැප් එකත් එක්ක සම්බන්ධ කරගෙන ඔයාලට පුළුවන් මෙතන අන්තිම ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් කරන්න. මේක තමයි ෆයිනල් ප්‍රෝග්‍රෑම් එක. ඉතින් මේක හැදෙන හැටි සහ මේකේ මේ දේවල් වෙන හැටි ඔක්කොම කලින් ලිසන්ස් වලදී ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි මේ කාලගුණ මධ්‍යස්ථානය සක්‍රිය කරගන්නේ. ඉතින් ඔයා මේ කාලගුණ මධ්‍යස්ථානය හරියට හදලා වෙබ්සයිට් එකකට ඔයාගේ තොරතුරු ඇතුළත් කරාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ ලකුණු එකතු කරගෙන අර වගේ තෑගි දිනා ගන්න මම කලින් කිව්ව විදිහට. ඉතින් මේක ඔයාලට හොඳ අවස්ථාවක් ඔයාගේ ඉලෙක්ට්‍රොනික ගැන දන්න දැනුම පාවිච්චි කරලා තෑගි දිනා ගන්න. ඉතින් ඔයාලා හැමෝටම කියන මේ ප්‍රොජෙක්ට් එක කරලා බලන්න. මේක ගොඩක් ඉන්ටරෙස්ටිං ප්‍රොජෙක්ට් එකක්. ඉතින් අද වීඩියෝ එක සමගන්නවා ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.